බුදුන් දහම් සඟ තෙරුවන් මේ වෙසඟෙත් වැඳලා තොට ළඟ ඉදි කළ ලස්සන තොරණ දිහා බලලා යන විට උත්පල වන්නා කතා පුවත අහලා නම ලියන්න සුපින්වතුනි අද දින පින් ලබලා නම ලියන්න සුපින්වතුනි අද දින පින් ලබලා. තොට ළඟ පිම්බර ඔබගේ ග්‍රාමය සුදිලේවි ලක්දිව ඉපැරණිම තොරණ මේ ලෙස ඉදි වේවි. 69 වෙනි වසරට තොරණට වයස දැනේවි. සාදු සාදු අද තොට ළඟ ගම නම් බැබලේවි. බුදුන් වැඩියා වගේ තොට ළඟ ගම නම් බැබලේවි. පොලිස් පරීක්ෂක ජයන්ත ලාල් මැතිඳු වටින බද්දේගම සිට තොට ගාවට ඇවිදින් සිටින. විජේදාස පිම්බර පියතුමාට පින් පතන තාත්තේ ඔබ මේ පින් අරන් අමා නිවන් ලබන තාත්තේ ඔබ මේ පින් අරන් අමා නිවන් ලබන. ප්‍රභාත් ජයසිංහ ඉතින් කෑගල්ලෙන් ආවේ මිය ගිය ඥාතියෝ සිහි කර නෙතින් කඳුළු බීවේ. මිය ගිය ඥාතියෝ සිහි කර නෙතින් කඳුළු බීවේ. තොට ළඟ මේ තොරණ බලලා තමන්ගේ සිත සැදුවේ. මිය ගිය ඥාතියන් සැමට මේ කළ පින ලං වේ. මිය ගිය ඥාතියන් සැමට මේ කළ පින අත් වේ. ප්‍රභාත් ජයසිංහ ඉතින් ගරු මැතිඳුනි ඔබට ආවට අද තොට ළඟ මේ තොරණ බලලා යන්ට කරන කියන රාජකාරි යාවි දියුණු මගට සම්මා සම්බුදු සරණයි මැතිඳුනි ඔබතුමට දළදා හිමි රැකවරණයි පිම්බර ඔබතුමට..